ආයිබෝවන් කියලා පිළිගන්නවා නෝරදින විසඳුම් YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමදෙනාම. අද අපි කියා දෙන්න හදන්නේ මෙන්න මේ වගේ මල් පෝච්චියක් කොහොමද හදන්නේ කියලා. එහෙනම් බලමු කොහොමද මේ මල් පෝච්චිය හදන්නේ කියලා. මුලින්ම අපිට ඕනි වෙනවා මෙන්න මේ වගේ භාජනයක්. මේ භාජනය මෙන්න මේ වගේ shopping කවරකට දාගන්න. එහෙම දාලා මෙන්න මේ විදිහට වහගන්න. ඊට පස්සේ අපිට ඕනි වෙනවා මෙන්න මේ වගේ ඝනකම රෙද්දක්. ගොඩක් කට්ටිය මේකට පාවිච්චි කරනවා තුවා වගේ දේවල්. මෙතනින් ඉඳන් පාවිච්චි කරලා තියෙන්නේ ඇඳන් රෙද්දක්. ඉතින් මේ රෙද්ද මෙන්න මේ විදිහට හතරට නමා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මාක් එකක් දා ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ මාකර් එක අල්ලගෙන ඉන්න විදිහ. මේ වගේ පොඩි නූල් කෑල්ලක් වගේ එකක් පාවිච්චි කරලා ඔයාලට රවුමට මෙන්න මේ විදිහට මාක් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ පොටවල් දෙකක් අහු වෙන විදිහට මේ විදිහට කපා ගන්නවා. එහෙම කපාගෙන ඉවරුනාන් පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම භාජනයක් අරගෙන ඒකට කොන්ක්‍රීට් ටිකක් දාලා කොන්ක්‍රීට් වතුර ටිකක් හදා ගන්නවා. අපි මේකට කියනවා කොලොප්පු කියලා. ඊට පස්සේ රෙදි කෑල්ල මේ කොලොප්පු භාජනයේ බස්සලා ඒ රෙදි කෑල්ල හැම තැනක්ම කොලොප්පු ගැවෙන විදිහට මෙන්න මේ විදිහට හොඳට කොලොප්පු මේ රෙද්දට කාවද්දනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි බාල්දියක් අරගෙන ඒකට උඩින් මේ භාජනයේ තියලා මේ රෙදි කෑල්ල මෙන්න මේ විදිහට දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ රැලි ටික හදා ගන්න ඕනි. මතක තියාගන්න පිටිපස්ස උලට වගේ තමයි හදා ගන්න ඕනි. මොකද ඒක නැට්ට කොටසට අපි පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම ඉස්සරහා මෙන්න මේ වගේ පොඩි සිලින්ඩරයක් වගේ එකක් තියලා මෙතන පොඩි හිඩසක් හදා ගන්න ඕනි. ඒ සිලින්ඩරේ තියෙන තැන උඩිනුයි යටිනුයි පොඩියට හිල් හතරක් හදා ගන්නවා. ඒ වගේම මේ පෝච්චිය මැද හරියෙත් පොඩි හිලක් හදා ගන්නවා. ඊට පස්සේ මේක නැට්ට කොටස වගේ ටික පොඩ්ඩක් ගැට ගහලා මෙන්න මේ වගේ ඇදිලා තියෙන විදිහට මොකක් හරි බරකින් ගැට ගහ ගන්න. ඊට පස්සේ තවත් රෙදි කෑල්ලක හොඳට කොලොප්පු ගාගෙන මේක උඩින් තියලා මෙන්න මේ වගේ දරණ්ඩක් විදිහට හැදෙන විදිහට මෙහෙම රවුමක් හදා ගන්න. ඒක ලිහෙන්නේ නැති වෙන්න මේ වගේ ක්ලිප් එකක් ගහ ගන්නත් පුළුවන්. ඊට පස්සේ ආයෙත් කොලොප්පු ටිකක් අරගෙන මෙන්න මේ විදිහට මේක හැම තැනම ගා ගන්න ඕනි. මේ දැන් පේන්නේ වේලුණාන් පස්සේ. වේලුණාන් පස්සේ නැට්ට පැත්තෙන් තියෙන ලණුවත් අයින් කළා. ඊට පස්සේ ඇතුලේ තියෙන භාජනෙත් අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ සිලින්ඩරේ වගේ කොටසත් අයින් කරලා දානවා. දැන් මේ වගේ කම්බියක් අරගෙන ඒක හංසයාගේ බෙල්ල වගේ ලස්සනට නමා ගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ රෙද්දක් අරගෙන ඒකෙන් පටි ටිකක් හදා ගන්න ඕනි. ඒ හදාගත්ත පටිවලත් හොඳට කොලොප්පු ගාගෙන මෙන්න මේ විදිහට කම්බියේ වටේ ඔතන්න. මේක හංසයාගේ හොට, ඔළුව, බෙල්ල කොටස වගේ දේවල් හරියට හදාගන්න. ඊට පස්සේ පෝච්චියේ අර සිලින්ඩරයක් බස්සපු තැන එතන තියෙන හිල් හතරට මෙන්න මේ විදිහට කම්බි ටිකක් දාගන්න. ඊට පස්සේ හංසයාගේ බෙල්ල අරගෙන මේ විදිහට තියලා අර කම්බි හොඳට තද කරන්න. ඊට පස්සේ සීමෙන්ති ටිකක් හොඳට ඝනට අනාගෙන මේ බෙල්ල ගැලවෙන්නේ නැති විදිහට මේ විදිහට හොඳට ගාගන්න. ඊට පස්සේ ඒකත් වේලුණාන් පස්සේ ආයෙත් කොලොප්පු ටිකක් මේ වටේටම ගාගන්න ඕනි. ඉතින් මේ තියෙන්නේ වේලුණාන් පස්සේ අපිට පේන විදිහ. ඊට පස්සේ මේකේ සුදුහුණු ටිකක් ගා ගන්න ඕනේ. එහෙම ගාගෙන ඉවරුනහන් පස්සේ ඔයාලට ලස්සනයි කියලා හිතන පාටිකෙන් මේක ලස්සනට පාට කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදලා අවසන් කරගත්ත මල් පෝච්චිය. ඉතින් ඔයාලට ගෙදරදීම අඩු වියදමකින් මේ වගේ මල් පෝච්චියක් ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අපේ YouTube නාලිකාව subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. මේ වගේ එක එක දේවල් හදන විදිය ගැන ඉස්සරහටත් වීඩියෝ ගේනවා. මේ වගේම තවත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලගෙන් සමු ගන්නවා. වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලා හැම දිනාටම සුබ දවසක්.